ආයුබෝවන්, සුබ දවසක් හැමෝටම. දන්නවද මෙන්න මේ රෝගේ මොකක්ද කියලා? කෙසෙල් වල වඳ පිදීමේ රෝගය. ඒක වෛරස් එකකින් ව්‍යාප්ත වෙන රෝගයක්. බංච් ටොප් වෛරස් කියන්නේ මේ වෛරස් රෝගෙටම තමයි. ඉතින් මෙන්න මේ වගේ කොළ සෙව්වන්දියක් වගේ හැඩයකට ඇවිල්ලා කොළ වල පත්‍ර දාරවල් කහ පාට වෙලා මේ වගේ ස්වභාවයක් තියෙනවා නම් ඒක තමයි වඳ පීදීම කියන්නේ. මේ රෝගය ප්‍රධාන ආකාර දෙකකින් අපේ වගාවට එන්න පුළුවන්. එකක් තමයි වෛරස් සහිත ශාක රෝගී ශාක අපේ වගාවේ වගා කළොත් එන්න පුළුවන්. අනිත් එක තමයි කූඩිත්තන් මගින් මේ වගාවේ වෛරස් ගහක් තිබුණොත් අනිත් ගස් හැම එකටම වගේ කූඩිත්තන්ගෙන් බෝ වෙලා වගාවේ වෛරස් රෝගය ව්‍යාප්ත වෙන්න පුළුවන්. ඉතින් මේක වෛරස් රෝගයක් නිසා ඇත්තටම අපිට කිසිම රසායනික ද්‍රව්‍යකින් පාලනය කිරීමක් හෝ සම්පූර්ණයෙන්ම නවත්තන්න බැහැ වෛරස් රෝගය. ඉතින් ඒකට තියෙන එකම දේ තමයි මේ වගේ වෛරස් රෝගය ගහක් දැක්කහම වහාම ඒක පුලුස්සලා අපේ ක්ෂේත්‍රයෙන් අයින් කරන්න ඕනේ. ඉතින් අපි වෛරස් රෝගයක් එන්න ප්‍රධාන හේතු දෙකක් තියෙනවා කිව්වනේ කූඩිත්ත මගින්. ඉතින් කූඩිත්තව පාලනය කරන එක එක ක්‍රමයක්. කූඩිත්තව අපේ වගාවේ ඉන්නවා දැක්කොත් කූඩිත්තව රසායනික ක්‍රම මගින් මර්ධනය කරගන්න පුළුවන්. ඉතින් රෝගී ශාක අපේ ක්ෂේත්‍රයට ගෙනාවොත් තමයි අනිත් එක. ඉතින් පටකරොක්ත කෙසෙල් පැළවල මේ වෛරස් එක නැති බවට තහවුරු කරලා තියෙනවා විශේෂයෙන්. අණු වැගිරි අපේ ආයතනයෙන් ලබා දෙන පටකරෝපිත කෙසෙල් පැළ වෛරස් වලින් බවට සහතික කරලා තියෙනවා. ඔයාටත් ඕනේ නිරෝගී කෙසෙල් වගාවක් නම් අදම කතා කරන්න අණු ඇග්‍රි අපේ ආයතනයෙන් ඇම්බන්, ඇඹුල්, කෝලිකුට්ටු, රත් කෙසෙල්, ඒ වගේම කැවෙන්ඩිෂ් කියන පටකරෝපිත කෙසෙල් පැළ ඕනෑම ප්‍රමාණයක් ඔයාලගේ වගාවට ලබා දෙන්න අපි සූදානමින් ඉන්නවා.